මේ කණ්ණාඩි දැම්මට අවුලක් නෑ නේ. දාගන්න. මේ මල්ලි ඔයත් දෙන්න දෙන්න දෙන්න. ඔයාලා කැමති ඔය එහෙම නෑ, ඔයා කැමති නෑ නේ, ඔයා සබ් දෙන්න. මෙයාට දෙන්න ටී-ෂර්ට් එකක් ඇඳගන්න ගෙනාවේ නැද්ද කාව? නෑ නෑ අවුලක් නෑ අවුලක් නෑ. ටී-ෂර්ට් එකක් දෙන්නද? සුදන්නේ ඔයාලා එහෙම නෙමෙයි. එකක් තියෙනවා. ටී-ෂර්ට් තියෙනවනේ ගෙනාවු. මං ගාව තියෙනවා මං දෙන්න එකක්. ඔයා අඳින්න ඕන ටී-ෂර්ට් එක. ඔයාලා සෙට් එක නේ. සෙට් එකදී ඔයත් ඒක නේ. හරි හරි. එහෙම නෑ මල්ලි. ඒ ක්ලබ් අරක එකයි මේක එකයි ඔයා ඒකේ ඉන්නේ ඒකයි. එහෙම හිතන්න එපා. නෑ නෑ එහෙම නෙමෙයි මං කියන්නේ. දැන් ඔය වහල් තියෙන කට්ටිය නේද ඒගොල්ලෝ. නෑ නෑ. මං තාම ඒකට මහන්සි වෙලා ඉන්නේ. ඒගොල්ලෝ ගන්න පුළුවන් අනිත් අය. ඔව් එහෙම ගත්තා නම් හරි. ඈ? එක එක විදිහට එක එක්කෙනාට බ්ලර් කරලා ගන්න බෑනේ. ඔව් ගොඩක් හිටියොත් අර පිටිපස්ස කට්ටිය හිටියොත් ඔයා බ්ලර් කරලා වීඩියෝ එකට ගන්න. ආ. එළියෙන්. හරිද? දැන් මට මගේ ග්ලාස් එක මේකද? කො මගේ ග්ලාස් එක? මගේ ඒ කේක් එක කන්නේ. කො? කො දැන් මෙතන අර තියෙන්නේ. ස්පීච් එක දෙන්න. බඩු අතේ තියන්නේ. මේ මං අනිත් කැමරාමන්ට දීපන්. ඔයා මේ සර් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් එකක් දෙන්න මට. මේක එතනින් කියන්න. කියන්න.